ආන් කැඩි බඩා ඉන්න බඩා බැවුත් එළියන මම නරක මිනිහා කරගන්න එපා නැතම් නරක ටොමියා මෙහුකන්නගේ හෙල්ත් මෙච්චර අඩු වුණේ මොන වෙලාවද යකු මන්නේ දන්නේ කර ගෙව්වේ කවුද මං ඔය ගහන්නේ හාන්නේ ආ ඔව් කනද යවුලක් නෑනේ watch this macha hey උන් ටෝකියෝ ඩ්‍රිෆ්ට් එකේ මේක ලස්සනට කළා. ආ අප්පලා. ඒ. තෝමකෝ ගියා හොන් ගහන්නේ. උඹ මොකෝ? උඹ මොකෝ? උඹත් මොකෝ? හොන් ගහන්නේ. ඒ හුත් එමිනේ මල්ලි නම මේ ගැන වීඩියෝස් ලා හොන් ගහනවා. ගෑනු හොම මේ කරන්න මොකක්ද කරන්න බැරි මම මේ කරනවා. මල්ලි මට බුරු කර එක. මල්ලි බුරු කර එක. ඔය කියන අම්මල. ඔය අම්මල මම කියන බීලද හුත්ත ඉතින් රටක් විදිහට ඉස්සරහට ඇදි ගියහම මේ වගේ පක්කු ඇම්බියුලන්ස් එලවද්දි ඉතින් කොහොමද බලහංගෝ මූත් පිටිපස්ස ඉන්නව නිකන් ගමේ යනවා වගේ අම්මපා මට සුදු යන්නේක් හම්බුණා මහින්ද මහත්තයා මං ගැන ආඩම්බරයි ඔයි කොල්ලෝ ටොපියක් කමුද මගේ වාහනේ පිටිපස්සේ ටොපි ගොඩාක් තියෙනවා අම්මා අම්මා කව ගස්සලා ශීෂ් ශීෂ් මයි ගයි අම්මා අයියේ උස්සලා දෙන්න ගැම්මක් ආ අම්මට උඩු ආමිහි උල්ලනේ මොයි දී බයි දේ අම්මට උඩු අම්මා බද මයින්ද මාත් ඇවුඩින් එන්නේ ශීෂ් ආ ෂිට් ඒ මුම්මල හවුනික මුංගේ ඔය දීපල වගේ වත් මගේ වත් යන හැටි ඔය දින් රට දිලි සෙන්න හිරු සඳුරන් තරු රසිකව මට ඔබ ගැන තොරතුරු අපේ මුග වතු පිය වෙන තුරු ආදරෙයි මාදරෙයි විනාඩි හුකට බෝම්බිය දෙන්නේ හුත් වයින් අම්මට හුදු damn මට හොඩු පාර මැද අයිගන්ඩ පාරෙන් අයිගන්ඩ පුත්ත පාට කපන්න එපය අයිගෙන කිහ හල්ලෝ කොහමද මත් ඕගොල්ලන්ග කියෙනෙක් හැලෝ ඒක හොඳ පාඩමක් මචං. හරි, lesson number 1. අතන ඉන්න කාට මූන්ට ගහන්න යන්න එපා. හලෝ, මම සාමාන්‍ය ඔෆිස් එකෙක්. මම මෙතන මේ චෙක් කරන්න ආයේ මොකද්ද කියලා. 5 seconds and ticking. 5 seconds. We got to get the hell out of here. 1 2 3 4 5. අම්මට හුදු ගාන. මට මතක 12000ක් වගේ අම්මා හුත්ත දෙයනේ all singing low while a pop a ball off your chain swinging clang clang and it costs a lot bitch I'm always up to gola yeah and you are not bad ass beat keep on going till you hit the spot whoa I'm a big bag hunter with the bow she got a big bed never drop a low mama called me and she happy with the grow never ever fall for a party that's a no